Hello guys, welcome back Game Nishan YouTube channel. උන් ඉතින් කට්ටියන්ට කියන්න දෙයක් තියෙනවා. මේ වීඩියෝ එක වැඩිම ලයික් ගන්න කමෙන්ට් එකට ගිෆ්ට් එකක් දෙනවා. හැබැයි වීඩියෝ එක views 500 යන්න ඕනේ. කලින් වීඩියෝ වලත් එහෙමයි. කෙලින්ම 74 තියෙන්නේ. මට ස්පින් දෙකක් දෙත හැක් මේ ඊට කලින් කියන්න දෙයක් තියෙන්නේ. ඔන්න දැන් අද ඉඳන් මගේ කිට් එක තමයි මේ දාගෙන ඉන්න කිට් එක. මං කලින් වීඩියෝ එකක් දැම්මා. ඒකේ මං කට්ටියන්ට වෝට් කරන්න කියලා තිබ්බේ මේ මට හොඳ කිට් එක මොකද්ද කියලා. ඉතින් ගොඩක් කට්ටිය මේක තමයි මේ කියලා තිබ්බේ. මේ තියෙන්නේ මේ වීඩියෝ එකේ දාපු කමෙන්ට්. හරි ඉතින් එහෙනම් ඉතින් අපි මේ කිට් එක දාගෙන ස්පින් කරන පළවෙනි ඉවෙන්ට් එක තමයි මේක. අපි බලමු ලක් එකක් වෙයිද කියලා. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. හරි එහෙනම් ඔයගොල්ලෝ කෙලින්ම යන්න ක්ලියර් කැතේ තැනට. ක්ලියර් කැතේ ගිහිල්ලා තුනක් දෙන්න, තුනක්. උපරිම තුනක් දෙන්න. තුනක් දීලා එන්න අපි බලමු මේ කිට් එකෙන් අද කිට් එකේ වාසනාව කොහොමද කියලා. මෙතනින් මේක තියෙනවා. මෙතනින් මේ දෙක උඩ මේ ටික වෙලා ටච් කර කර ඉන්න විනාඩියක් විතර ටච් කරන්න පුළුවන් නම් හොඳයි. මෙතන හොඳ ටච් කර කර ඉඳලා මේ පැත්තේ දෙක අයින් කරන්න. මේ දෙක තමයි අයින් කරන්න ඕනේ. නැත්තම් ඉතින් වෙන ඒවා අයින් කරලා ළඟින්වත් චනකුත් නෑ ඉතින්. අපි මේ දෙක අයින් කළා. අපි යන් ගෝල්ඩ් රොයල් එකට. ගෝල්ඩ් රොයල් එකෙන් එක ස්පින් එකක් දෙමු. එක ස්පින් එකක්. මෙහෙම එක ස්පින් එකක් දීලා මෙතන ඔබන්න එපා. අතන මුකුත් ඔබන්න නැතුව ස්පින් එක දෙන්න තියෙන්නේ. මං දැක්ක මේක එක්කෙනෙක් ස්පින් කරන. අඩෝ අම්මට සිරි වෙනවා යකෝ. කිව්වා වගේම වැද්දනේ යකෝ වන් ස්පින් එකේ. අඩෝ පට්ට වාසි බං. දැක්කේ ඉතින් මං කිව්වා ඉතින් මේ ජෙම් නවයෙන් හරි 19න් හරි ගන්න වෙයි කියලා කිව්වා මං. අඩෝ මේ කිට් එකේ ලක් එක බලහන්කෝ අද මේ කිට් එක දාගෙන කරකැව්ව පළවෙනි ඉවෙන්ට් එක මේක. බලන් ඒකෙන් කිට් එකේ ලක් එක කොහොමද කියලා ඉතින් අඩෝ සුපිරියක් බං. මේ පැත්තෙන් ස්ක්‍රීන්ෂොට් එක දා ගහගමු අපි බලමු මේ ඉමෝට් එක කොහොමද කියලා දාගෙන. හරි ඉතින් කට්ටියන් කියන්න දෙයක් තියෙන මං කලින් දාලා තියෙන වීඩියෝ පුළුවන් කට්ටිය ගිහිල්ලා බලන්න. ඒ මොකද කියලා මං කියන්න. පුළුවන් අය වීඩියෝ ඔක්කොම හරි බලන්න. ඒ මොකද කියනවනම් චැනල් එකේ මොනිටයිසේෂන් ඔන් වෙන්න තියෙන තව වොච් අවර් 500 ගානේ. ඉතින් තව මාසයක් වගේ තියෙන මේ මාසෙන් කොහොම හරි කරගන්න ඕනේ. ඉතින් කට්ටිය වීඩියෝ එක ඉවර වෙනකන් බලන්න ඕනේ අනිවාර්යෙන්. නැත්නම් මේ තියෙන අපි ගත්ත ඉමෝට් එක අඩෝ එක පට්ට බං. එහෙනම් කට්ටිය වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි ගියා බයි බයි.